මේ අයියෝ මොලේ තියෙන මිනිහෙක් මල්ලි මේ පාර එනවද? ආ මේ ළඟට ඉඳලා තියෙන්නේ. මේ ළඟ හිටියේ මේ මොලේ තියෙන මිනිහ කවුද යකෝ කිව්වේ මල්ලි මේ පාරේ දාන්න කියලා බස් එක? අයියෝ මේ මොලේ තියෙන මිනිහ මේ පාරේ බස් එක එනවද මේ දවස්වල? මේ හොඳටම වැස්සනේ උදේ ඉඳලා රෑ වෙනකන්. පොඩ්ඩක් ඉන්න මේ මේක මේ ට්‍රැක්ටරවත් යන්නේ නෑ මල්ලි මේ. අයියෝ මං අර නංගි මේ මං අර නංගි කුඹුර අහන්න යන ගමන් හිටියේ නංගිගෙන් බේරෙන්න බෑ. අයියෝ ඒක රෑ වෙලා අහන්න පුළුවන් නේ. රෑ වෙලා අහන්න ඒ නංගි කැමති නෑ. පොඩ්ඩක් ඉන්න. මේ කවුරුවත් බස් එකෙන් බස්සන්න එපා මල්ලි, කෑ ගහන්න එපා කියන්න බය වෙන්න එපා. කීයක් ඉන්නවද? 50ක් විතර දාලාද බස් එකේ ආවේ? ඉන්නවා ඔව් ෆුල් ලෝඩ්. පොඩ්ඩක් ඉන්න කවුරුවත් බස්සන්න එපා, කවුරුවත් බස්සන්න එපා. අපි කොහොම හරි බස් ඔව් ගමු, බස් එක ගමු, බස් එක ගමු. මට සිරි මල්ලි මේ එන්ජින් එක වැඩ නැද්ද? එන්ජින් එක වැඩ නැද්ද? එන්ජින් නතර වුණා. සිරාවට පොඩ්ඩක් ඉන්න බය වෙන්න එපා. එක එකක් බස්සන්න එපා, කෑ ගහන්න එපා කියන්න. කෑ ගහන්න එපා කියන්න, කෑ ගහන්න එපා කියන්න. බස් එක ගන්නවා, බස් එක ගන්නවා, බය වෙන්න එපා, බස් එක ගන්නවා. ගන්නවා. ඒ අරේ දැන් බලමු වැඩේ අරේ ඇයිද කියලා යාළුවේ. අරේ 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 අරේ. මේ පාර නම් හරි ඇයි ඈ? එනවා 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 එනවා. ඔව් ඉහළයි. ආ ඔය ඉහළයි කියන්නේ. ආව් ඇල්ලුවා. ආව් අරේ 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 කොහොම හරි ගමු, ඔය ට්‍රැක්ටරේ ෆෝර් වීල් ගියර් එක දාලා බලන්න. අර අයියේ ට්‍රැක්ටරේ ෆෝර් වීල් ගියර් එක දාන්න. දාලා තියෙන්නේ. දාලා තියෙන්නේ බ්‍රෝ. ට්‍රැක්ටරේ තෙල් නැතුව ඔයා පොඩ්ඩක් හිමීට ගියර් එක දාලා අල්ලන්න. ඔයත් කොහොම හරි ගියර් එක දාලා එන්න බඩු වෙයි බඩු වෙයි බඩු වෙයි. කොහොම හරි ගන්න ඕනේ මේක. අර ඔහොම අදින්න මේ උඩහට යනකම් අදින්න බෑ මේ නැත්තම් මලක ගියා යන්න වෙන්නේ. මට තියෙන්නේ මේ වල්ලි එන්න එන්න වතුර වැඩි මේ හරියේ. මේ හරි වතුර වැඩි. ඔයත් හිමීට අල්ලන්න ගියම අඩේ අඩේ අඩේ. අල්ලන කෙළිය ට්‍රැක්ටරේ යයිද දන්නේ නෑ එපා. ට්‍රැක්ටරේ ගියොත් සීට් එක. ඒ ඒ. එනවද එනවද බස් එක එනවද? එනවා එනවා එනවා. බස් එක එනවනේ අවුලක් නෑනේ. මට ඉතින් බස් එකේ එන්ජින් එක ඩැමේජ් කියලා කියනවා. අඩේ සිරාවට කොහොම හරි ගමු මල්ලි, කොහොම හරි ගමු. ඩැමේජ් වැඩි ඩැමේජ් වැඩි. මේ බස් එකේ ඉන්න අයට කෑ ගහන්න එපා කියන්න. කොහොම හරි ගමු කොහොම හරි ගමු. අඩේ නෑනේ. අප වැඩි. නෑනේ. හොඳටම මඩ වෙලා මේ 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 විලෝ යකෙන් මේ පාරේ යන්නේ නෑ මල්ලි. මේ දවස්වල වැස්ස වැඩි හින්දා. මේ දවස්වල මෙලෝ යකෙක් යන්නේ නෑ මේ පාරේ. මේ ඔයාලට කවුද දාන්න කිව්වේ මේ පාරේ? දැන් නෑ අය කතා කරලා මේ නංගිලා වගේ ෆෝන් කරන්න. අයියෝ මට අර කුඹුර අහගෙන ඉන්නත් නෑ බං උඹලත් එක්ක. උඹලට කරදරයක් කිව්වම් මේ බෑනේ අප්පා මේක කරන්න. බෑ කියන්නත් බෑ නේ. බෑ කියන්නත් බෑ මං මේ අර ඔයා බෑ කියන්නේ බැරි කමට ආවේ කියලා මං දන්නවා. කුඹුර අහන එක දාන එක දාලා ආවේ මේ. අර අරේ ඔහොම යන් ඔහොම යන්. කොහොම හරි මේ මේ ආඩේ එනවනේ බස් එක එනවනේ. ඔය එන්නේ ඔය එන්නේ එනවා එනවා. මේ ඈ උඩහ ඔයා ඔයා ලස්සන බස් එක බර වැඩි කමන්නේ. ඔව් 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 ඇදින්නේ නෑ කොහොමවත්. චුට්ට චුට්ට එනවා හැබැයි ඈ කොහොම හරි. තනිකර එන්න එන්න වතුර පාර වැඩි මල්ලි මේ හරි. නේ වතුර පාර වැඩි වතුර වැඩි වතුර වැඩි වතුර වැඩි. හොඳටම ගලලා මේ මේ දවස් ටිකටම මේ දිගටම වහිනවා මල්ලි මේට. අන්න ඒක තමයි නේ. ඔව් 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 ඔව්. ඔයාගේ අර ඒ දවස්වල තියෙන ඇඳුම් කමට බෑ කියන්න බැරි කමට ආව මිසක් මේක වෙන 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 එකෙන් නම් කරන වැඩක් නෙමෙයි මල්ලි මේ. ට්‍රැක්ටරයක්වත් දාන්නේ නෑ මේ මේ පාරේ මේ දවස්වල. ඒකනේ. ඔව්. එල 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 බස් එක ආවනේ අවුලක් නෑනේ. පොඩ්ඩයි තව පොඩ්ඩයි. මේ කන්ද උඩටම අල්ලලා දෙන්නම් මං මේ ටික පරිස්සමෙන් යන්න. මේ දිගටම මල්ලි මේ දවස්වල වැස්සට පාර සවුත් වෙලා තියෙන්නේ. ඇත්ත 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 ඇත්ත. ඔව් මේ පරිස්සමෙන් යන්න ඈ. මං මේ පොඩ්ඩ ඇදලා දෙන්නම් මං අර ආයි කුඹුර අහන්න යන්න ඕනේ. අර අර නංගි බලන් ඉන්නවා ආන්න එනකන්. ඔව් ඔව් ඔව්. තව පොඩ්ඩක් අදින්න අයියේ. හරි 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 තව චුට්ටක් ඇදලා දෙන්න. ට්‍රැක්ටරේ යනවා අයියේ බුදු අයියේ. නෑ බය වෙන්න එපා මල්ලි බය වෙන්න එපා මල්ලි මං මේ මේකේ නගුල හයියයි මල්ලි. මේක මල්ලි මල්ලි මේකේ නගුල හයියයි. ඔයා වැඩ්ඩෙක් අයියේ. මේකේ නගුල හොඳයි මල්ලි. වීරයෙක් හොඳේ. මේකේ නගුල හොඳයි මල්ලි මේ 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 ඔయిత වඩා ඒවා ඇදලා තියෙනවා මේකේ. ඒක තමයි මට තේරෙනවා. ඔව් ඔව් ඔව්. නගුල හොඳයි කියලා. ආ දැන් නම් ඇති වේ වගේ. ඔය ටික ඔයාට යන්න පුළුවන්ද මල්ලි? මේ දිගටම වැහලා මේ අදිනවා අදිනවා මේ ටික අදිනවා බස් එක ගන්න දෙයක් නෑ. මේ මේ දිගටම වැහලා මල්ලි සීන් එක සරයි ඈ. ඔව් නේ. ඔව් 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 ඔව්. එහෙනම් ඔය ටික ඔයා යන්න මම මේ ගලවනවා ඈ කේබල් එක ගලව ගන්නවා ඈ. හරි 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 හරි. හරිනේ. එහෙනම් මං යනවා මල්ලි ඈ ජය වේවා. හරි එහෙනම් thank you අයියා, thank you. ආයි පස්සේ වෙලාවක අපි හම්බ වෙමු. ජය වේවා. හරි අම්බේ මම්බේ. ඔයා යන්න පරිස්සමෙන් යන්න.